මට ප්‍රෝඩෝලව හම්බුණා. මෝඩ්ඩෝ වලට ලං වෙද්දි හුස්ම ගන්නත් අමාරුයි. මේ ගොලන් තමයි පාර පෙන්නන්නේ. ඒත් මූව සත පහකට විශ්වාස කරන්න බෑ. සද්ද කරන්න එපා. උන් උඩින් යනවා. නාස්ගුල්. අපිව දැක්කොත් ඉවරයි. මුද්ද මෝඩෝර් වලට ලං වෙනවා කියලා උන් දන්නවා. අර තියෙන්නේ මෝඩෝර් වල අදුරු දොරටුව. ගොලන් කියනවා අපිට මරණයේ ගිනි කන්දට යන්න වෙන පාරක් තියෙනවා කියලා. මේකෙන් ගියොත් අපි අහුවෙයිලු. අපි ෆැරමියර්ගේ හමුදාවට අහු වුණා. මේක ලෑස්ති වෙන්නේ මුද්ද ගොන්ඩෝර් වලට අරගෙන යන්න. මේකේ බරපතලකම මුට තේරෙන්නේ නෑ. අපි ඉන්නේ තහනම් පොකුණ ගාව. ගොලන්ව බේරගන්න නම් අකමැත්තෙන් වුණත් අපිට එයාව අල්ලලා දෙන්න වෙනවා. ෆ්‍රෝඩෝ හදන්නේ ගොලන්ව අල්ලලා දෙන්න. අපිට ඔස්ගිලියත් නගරයේදී උර්කායිලයි නාස්ගුල්ලයි පහර දෙනවා. නාස්ගුල් මුද්දට ලං වෙනකොට මුද්දේ බලපෑම වැඩි. ෆ්‍රෝඩෝ දුර්වල වෙනවා. ෆ්‍රොඩෝගේ සිහිය විකල් වෙලා. සෑම්ව මරන්න හැදුවේ. මම නැත්තන් අද සෑම් ඉවරයි. මුද්දේ බලයට ෆ්‍රෝඩෝ යටත් වෙනවා. ෆැරමියර් තේරුම් ගත්තා මේ මුද්ද විනාශ කරන්නම ඕනේ කියන එක අපිට යන්න දුන්නා. අපි හැමෝම සටන් කරන්නේ එකම අරමුණක් වෙනුවෙන් කියලා ෆැරමියර් තේරුම් ගත්තා. මේ විස්තර ගැන්ඩල්ෆ්ට කියන්න මම රෝහන් වලට යන්න ඕනේ. මම එහාට යනකම් බයෝ එකේ ලින්ක් එකෙන් ගිහින් මගේ Facebook page එක ෆලෝ කරන්න අමතක කරන්න එපා.